හලෝ සුබ දවසක් යාළුවනේ. මං අද ආවේ ඔයාලට Facebook එකේ ඩාර්ක් මෝඩ් ඔප්ෂන් එක ඔන් කරගන්න විදිහ කියලා දෙන්න. මුලින්ම අපි ෆෝන් එකේ තියෙන අපි Facebook browser එක ඔන් කරගන්නවා මේ ආකාරයට. ඊට පස්සේ Facebook එකේ මෙනු ඔප්ෂන් එක තියෙන අපේ ප්‍රොෆයිල් එකට යන්න තියෙන ඒක ක්ලික් කරගන්න මුලින්ම. ඊට පස්සේ පහළට ගියාට පස්සේ තියෙනවා setting and privacy option එක. ඒ පහළට ගියාට පස්සේ තියෙන මෙතන අර හඳ භාගය වගේ ලෝගෝ එකත් එක්ක ඩාර්ක් මෝඩ් ඒක ඔන් කරගත්තට පස්සේ මෙතන එන ඩාර්ක් මෝඩ් ඔන් ඔෆ්. මගේ ඔෆ් එකේ තියෙන්නේ. ඔන් කරගත්තට පස්සේ ඩාර්ක් මෝඩ් අපිට අවශ්‍ය නැත්තම් ඔෆ් කරගන්න පුළුවන්. ඔෆ් කරගන්න පුළුවන්.